අවුරුර වෙත අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු කොහොමද අපි කලින් කරපු සාරි බ්ලවුස් එක බ්‍රාකට් ට්‍රිපල් කට් සාරි බ්ලවුස් එකෙන් කොහොමද අපි අද හයි නෙක් එකක් හදාගන්නේ කියලා පහසුවෙන් බලමු. හරි, දැන් අපිට කරන්න තියෙන අපේ පරණ අපි කලින් ඉගෙන ගන්න හදාගත්ත අපි බ්ලොක් එක තියෙනවා බ්‍රාකට් ට්‍රිපල් කට් එකේ. ඒකම අරගෙන අපිට තියෙන්නේ අඳින්න. දැන් ඒක පිටපත් කරගන්න උඩ කොටස. අපි ට්‍රිපල් කට් එක කපලා තියෙන ජැකට් එකේ බ්ලොක් එක අරගත්තා. අරගෙන ඒකම තියලා අපි ඇඳ ගන්නවා. දැන් ලොකු කාලයක් යන්නේ අපිට මේක අඳින්න. කර විතරයි වෙනස් කරගන්න තියෙන්නේ. එතකොට අපිට කරගන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට ඉදිරියට ඇඳගෙන කර උඩ කොටස විතරක් ලකුණු කරගන්න පුළුවන්. මේකේ තමන්ට කැමති කරපලලක් ගන්න පුළුවන්. ඒතර මම මෙතන අඟල් දෙකමාරක් විතර ගත්තා. මේ තියෙන ප්‍රමාණය චුට්ටක් අඩු කරලා ඕන නම් තව අඩු කරලා ගත්ත හැකි. ඒ අරගෙන පහළට රේඛාවක් ඇඳලා අපි කලින් පරණ කරටම සම්බන්ධ කරගන්න අඳින්න පුළුවන්. කර මෙහාට කරපු හින්දා තවත් ටිකක් මෙහාට කරලා ඕනේ නම් අපිට ගන්න පුළුවන්. හරි. හරි. එතකොට දැන් ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. දැන් අපි ෆ්‍රන්ට් බෑක් එක ලකුණු කරගමු. මොකද අපිට මේ අත් කටයි කරයි සමහරට මාරු වෙන්න පුළුවන් අලුත් කෙනෙකුට. බෑක් එකට අල්ලන කොටස බෑක් කියලාත් ඉදිරිපස කොටසට එන කොටස ෆ්‍රන්ට් කියලාත් ලකුණු කරලා තියාගත්තාම හරි. එතකොට මෙතන අපිට සමහර විට කෙනෙකුට මේ කරපලල වැඩි වෙන්න පුළුවන්. ඒක අඩු කරගන්න අවශ්‍ය කෙනෙකුට පුළුවන්. ඒක තමන්ගේ අභිමතය පරිදි කරගන්න පුළුවන්. තමන්ගේ කර දැන් සාමාන්‍ය හැට්ටේ කර තියෙන්නේ ඔතන ඊට වඩා චුට්ටයි මං අඩු කරලා තියෙන්නේ. එතකොට ඒක වැඩි කියලා හිතනවා නම් තව ටිකක් අඩු කරලා මෙහාට කරලා ගන්න පුළුවන්. ඉතින් බ්ලොක් එක හදාගත්තාම අපිට ලේසි පහසුයි. අපි බලමු පිටිපස්සේ කර කොහොමද දැන් හදාගන්නේ කියලා. පිටිපස්ස කරේ මෝස්තරයකුත් මං කියලා දෙන්නම්. ඔබට බොහොම ප්‍රසිද්ධව තියෙන. එතකොට දැන් අපිට කරන්න තියෙන්නේ මේකත් අර වගේම පිටපත් කරගන්න ඕනේ ඉක්මනින්. අපිට මේ පිටිපස්සේ කර පිටපත් කරගන්න ඕනේ නෑ කියලාත් ඔබට හිතේ හයිනෙක් එක දානවනේ. ඒනොට මං අර මෝස්තරයකුත් කියලා දෙන හින්දා මෙතෙන්දී හයිනෙක් එක ලකුණු කරගන්නත් ඕනේ. නමුත් මෝස්තරයකුත් කියලා දෙන නිසා මේ විදිහට මං කරත් ලකුණු කරගත්තා. හරි, දැන් මේකෙත් අපි කරන්නේ අර දෙයම තමයි. ඉදිරියට ලකුණු කරනවා. මේ කර රේඛාව ඉදිරියට ඇඳ ගන්නවා. මේකම අඩි රූල තියලා තව ටිකක් ඉස්සරහට දික් කර ගන්නවා. ඉදිරියටම දික් කරගෙන අපිට ඕනි කරපලල දැන් ඔබට ඕනම් පුළුවන් මේක උඩින් ඉදිරිපස කර පළුව තියලා ඕනම් ඇඳ ගන්නත් පුළුවන්. මෙතන දෙකහමාරක් කැමති ප්‍රමාණය. මම නිකන් දෙකහමාරක් ලකුණු කරා. ඔබට පුළුවන් මෙන්න මෙතනදී භාගයයි අඟල් තුන් කාලයි ලකුණු කරන්නේ. භාගයක් ලකුණු කරන්නේ කොලර් එකක් දානවා නම්. තුන් කාලක් ලකුණු කරන්නේ කොලර් එකක් දාන්නේ නැත්තම්. දැන් මේ කරපලල සමහර විට ඔහොම තිබ්බ ඉදිරි කර තියෙනකොට ඕක තව මෙහාට වෙන්න පුළුවන්. ඒතර ඉදිරි කර අපිට තව ටිකක් අඩු කරගන්න පුළුවන්. හරි, ඔන්න එහෙනම් මේ විදිහට තියලා අපිට කපන්න පුළුවන්. ඔක තමයි හයි නෙක් කර. ඒතර මෙන්න මේක මං ඇඳගත්තේ ඔබට අර පිටේ හිලක් තියෙන සාරිය හදනවනේ. අන්න ඒක හදාගන්න ඕනේ නම් මගුල් ගෙදරක වගේ උන්ට විශේෂ අවස්ථාවකදී කරගන්න. මෙන්න මේක අඟල් තුන් කාලක් අඟල් භාගයකට වඩා ටිකක් තියලා වැඩියෙන් ඉතුරු කරලා මෙතන ඉඳලා මෙන්න මේ හැඩේ අපිට ඇඳ ගන්න පුළුවන්. මේ වතුර බින්දුව වගේ හැඩේ. ඒක අඳිනකොට අපිට පිටිපස්සේ කර කලින් ඇඳලා තියාගන්න එක හරි ලේසි. ඒකටම අපිට මේ විදිහට ජොයින් කරලා ලස්සන හැඩේකට ගන්න පුළුවන්. හරි, එතකොට ඒ නිසා ඒ පහසුව නිසා අපි මෙහෙම ඇඳ ගන්න පුළුවන්. මේ කොටස කපලා අයින් කරන්න. අයින් කරලා එතනට ඕනි විදිහට ඔබට අවශ්‍ය විදිහට ඔබට ඒ නිර්මාණයක් කරගන්න පුළුවන්. එතකොට අපේ මේක හයිනෙක් කර දැන් ඇඳගෙන ඉවරයි. මේක අමතරින් මම කියලා දුන්නේ මේ ඩිසයින් එක. දැන් මෙතනට එනකන් තියෙන ප්‍රමාණය අපි තියලා කපා ගන්නවා. හරි පහසුයි. මෙතන අඟල් මතක තියාගන්න කාලක් භාගයක් තියන්නේ කොලර් එක දානවනම් නැත්තම් තුන් කාලක් තමයි අපි මෙතන කර ගැඹුර ගන්නෙ. කර පළල තමන්ට අවශ්‍ය පළලම් ගන්න පුළුවන්. ඒක තමන්ගේ කැමැත්ත අනුව. කර බෙල්ල ළඟට පොන්න මේ විදිහට අඩු කරලා ගත්තේ කිහිම ගත්තොත් අපි ඉදිරිපස කර ටිකක් වැඩිපුර ඒකට අනුව අපි බ්ලොක් එකේ කෑල්ලක් අලවල හරි හදා ගන්න ඕනේ. අපි නැත්තම් පිටිපස පළුව කපලා ඉවර වෙලා ඉදිරිපස පළුව තියලා අපිට පුළුවන් ඕනේ විදිහට හදාගන්න ඒ කරේ පළල. දැන් ඔබට පෙනේ මම මෙහෙම තිය කපලා ගත්තාම අපි බලමු තියලා ඒ වෙනස මොකක්ද එන්නේ කියලා.
හරි දැන් ඔන්න අපි කපා ගත්තා අපිට අනවශ්‍ය කොටස් ඉවත් කරලා අපිට පුළුවන් කරේ අර නිර්මාණය කරගන්න දැන් ඔන්න අපි මේ පළු දෙක තිබ්බහම අපිට ඔබට පේනවා ඉතින් මෙතන වෙනසක් තියෙනවා දැන් ඔ මේ අතට මෙහෙම තිබ්බහම එතනට එතන එන්න ඕනේ කරේ වෙනසක් තියෙනවා අපිට අවශ්‍ය නම් ඒ කියන්නේ කර ඉදිරිපස කර වැඩියෙන් අඩු වෙනනම් තියෙන එක තව මෙහාට කරලා හදා ගන්න පුළුවන් එහෙම නැත්නම් පිටිපස කර තව ටිකක් මේ පළල වැඩි කර ගන්න පුළුවන් දෙකෙන් එකක් කරලා මේක සම්පාත වෙන විදිහට අපි બ્લોක් එක හදා ගන්න ඕනේ දැන් ඔන්න අපිට හැට්ටේ මහ ගන්න පුළුවන් අපි ඉතුරු කොටස් ටික අපි පරණ બ્લોක් එකෙන් තමයි ගන්නෙ ඒ කොටස් ටික අපි පරණ બ્લોක් එකෙන් අපි ගාව තියෙනවා બ્લોක් එක අපි හදාගත්තු එක ඔන්න ඒක තියලා අපිට පුළුවන් මේ විදිහට හදලා මහ ගන්න කිසිම ගැටලුවක් නැහැ අපිට පුළුවන් මේ වැඩේ කරගන්න පහසුවෙන්ම එහෙනම් පහසුවෙන්ම ඔන්න හයිනෙක් ඕනම කෙනෙකුට අලුත් කෙනෙකුට උනත් මහ ගන්න පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා මම කොහොමද අනිත් හැට්ටේ කපා ගන්න කියලා